दिगे पिय मन पुंची हितट ईन दुन्न डिंग डिंग लोकु वीगेन अपियन हैती बलाउन्न सुरंगना हीन लोवे हीन मकीलाने सूडिटि किरी होडि पोते अकुरु मकीने होडि पोते अकुरु मकी अकुरु मकी पोड़ी पोड़ी ही न वलत यंतम वत एबेन उन्नी सिहिन दिनावी लोकु लोकु विस्कम पावी दवसक लोवम दिनावी kilane sodi tikire hodi pote akuru me kine hodi pote akuru me ki akuru me ki मगे अतमला अम्मे बेहद टीका कौन राटो वाटे दी हुआ? ये बेहद होया गत्ता? हो एक होया गत्ता। इतने कुल्लो कुमारी होया गंडे पे? यामे हॉस्पिटल के याना पारवा दान्ने तो नहीं अन्ने इत्ते। अनिवार्य मातर मंगल है थी। मैं कुल्लो में हम किधर थी आगे निंदला हरियान ने? इकमनीन तीर ने अकंड। ඉක්මන් කළා ගෙදරින් පිටමන් කරන්න මං යා කොහෙ කියලා යවන්නද මේ සම්මරණයක බෝඩින් ඉස්කෝලේකට දාන්න නිකම්ම හැදෙයි කල්පනා කරන්න දෙයක් නෑ අනුරාධ පාරමීව සමීප කරගන්න ඕන නම් මේ ළමයා ගැන ඉක්මනින් තීරණයක් ගන්න වෙයි මම කොහොමද හොස්පිටල් එකට ගිහලා බලන්න मोबाइल
पुते अम्मा टे निंदे अन्ना बेहद दाला देने एनिसा ऐरवान ने पां बहुत अनियम तो मेरा ऐवला आवे तात दानवा दो आवा कियला एना मेरे रूम में किंग लेटे आना तो मैं धन्ना वाड़ लाइना हितम दूर स्कूल एक स्कूल दिन में आंपाई
මොන වගේ මැටි බඩු වලටද ඉල්ලුම තියෙන්නේ කියලා ටිකක් හොයලා බලන්නද හැමදාම හදන ඒවා හදලා බෑනේ ඔයා ටිකක් ඒ ගැනත් හොයලා බලන්න නවලක්ස් විටමින් ඊ සමගින් සඳමෙන් දිතුලන මොහොනක් බැංකු ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙකු වීමේ ඉලක්කය ඔබ සතු නම් ශ්‍රී ලංකා බැංකුකරුවන්ගේ ආයතනය වෘත්තීය බැංකුකරණයේ ප්‍රමුඛයා අකුරු මැකීනේ मुखद කමක් නෑ පුතව තියලා යන්න මං ඉන්නවද එහෙමද මෙයා හිටියද කමක් නැද්ද නෑ කමක් නෑ අනික අම්මට තියෙන ආදරේ නිසානේ ඔය ඉන්නේ එන්සව හිටපු දෙ අනික මෙයා එනකොට පාරමි හොඳටම නිදි මං කිව්වා හැරවන්නත් එපා කියලා ආදරේ ගැන නම් කතා කරලා වැඩක් නෑ පුළුවන් හැම වෙලාවකම දරුව දෙන්නව එක්කගෙන එන්න ඒක පාරමිගේ හිතටත් සැහැල්ලුවක් වේ වෙන
වෙනම චලනය වන තල තුනක් විටමින් ඊ හා ගෝමාරිකා සහිත නිසා ඉතා සමීප හා සුසිනි දුරවල බෑමක් ඔබත් අතම Big Flex 3 සමග ප්‍රොෆෙෂනල් ෂේව් එකක් අත් දෙන්න ඒකයි බය නැතුව මං කාටවත් නොකිය Android smartphone එකක්ම recommend කරන්නේ සමදා අලුත් වෙන Nokia අකුරු මැකීනේ මොන ලියුමක් කියලා කියන්නේ අකුරු මැකී